පෝරුවේ තිබිච්චානේ බලන්නක මාත් පෝරුවේ ආන්තාව තියෙන ඔක්කොම නරක අපේ දඩ ගන්න ගමෙන් දඩ ගාලා ඉඳලා කරන්න කියලා ඔච්චර දඩ ගන්නකො මුරේ 11කට මේ රුපියල් 8000ක් හැම වෙලාවෙම 8000 ගෑවා දැන් දැන් ඔයාලට දැන් මේ දඩේ ගැහුවට පස්සේ යන්න කිව්වද ඊට පස්සේ මාකට් එකට යන්න පුළුවන්ද දැන් ආව යන්න යන්න පුළුවන් යන්න පුළුවන් මෙයාගෙන් ඉල්ලක රුපියල් 3000 ඉල්ලගෙන දුන්නේ දැන් ඔයාලට කොහොමද මේක කලින් දැනුවත් 8000 දැන් අද අද වෙනකොට කිව්වා පෙට්ටි වල එහෙමනම් ගෙලිම ගොයියොන්ට ගිහිල්ලා කියන්න ඕනේ මේ පෙට්ටි වල බඩු බඩු කියන්න කියලා පොලට යුණන්න මේ පෙට්ටි වල මිනිස්සු දඩ ගාලා දිනවනේ එහෙනම් බලන්න කොච්චර නරකද කියලා දැන් මම අයියා දම්බුල කියලා බඩු ගත්තේ එක්ක කඩකාරයෝ හොරන් දැල්ලක් නෙමෙයි හොර බඩු නෙමෙයි ඡන්ද බොන්න බඩු කියන මේක රුපියල් 8000 ගන්න සාමාන්‍ය සාදාන රුපියල් 2300 ගන්න ඒක කම නැහැ කියයි අපි ඩෙවල් 2300 ගන්න අත පහක දඩ ගන්න ඕනේ වරදක් නෙමෙයි කරන්නේ වරදක් නෝ කරමුකද ඒක දඩ ගන්න මේක ඇත්ත කඩමන අපරාධයක් මේ කරේ වෙන ගන්න අපරාධයක් කරේ बहन होगा दम्बुल मैंने पाऊनी मैं मल्ली मेटी घेना अरे अंग किला मैं किला क्यू मैं अरे अंग किला मैं मुदाल मैं हलवान करू ना असाधारण जनता विशेष गोवि जनता मे बांड प्रवाहणी व्यापारक महत्व मे किसी दाने असरण विलातीन अद मिथन नतर करला पेपोल गेडी अटाक्तियन उड़ती आगना रुपये अटदाह एक दड़ग हालतीयन पेपोल गेडी अटकट ती मेन मेवा इतम असाधारण दड़ क्रियावली आरंभ कल आंड आंड एक कथा कर अभी वाऊ रट नगमुखियन अब अणिपत मेवा असाधारण क्रियामार्ग अरगा अभी पीलिगा असुरुम क्रमे अतियन असुरुम क्रमे पीली गड्डू अग्ने यलोलू सह पलतूर प्रवाह ने सीट हतली हाकर हों असुरुम क्रमे आकने सा अपते अनुभ अभी कौरुद्धा असुरुम क्रमे पील बंद विवाद आकने नमू तेक पील बंद मीट वा क्रमुआत्तीनो मीट वा गोव्य धनुआत्तेनो मीट वा प्रवाह कर व्यापारिक धनुआत्तेनो धनुआत्ना मदि एट ये प्रवाह बांड सपेल देनो एट मखल सलास मखदनो अप्रैल मसे पलवेन्द मेक इकवेरा गिनावा गिनाला दड़बिड़ गाला नीति पनवन पड़ा प्रायोगिक नति नीति इट पास अप्रैल मसे ये नीति क्रियात्मक नतकोट दम्य हदसी आंड निंदेवधि उणावे निंदेवधि उणावे आए ये रात्र नीति क्रियात्मक तीर मेक हर गोते मार मुख्य बेरगन एलुगे बेलपन वेड़ मुख्य बेरगन एलुगे बेलपन अति वेड़ी इवे अद गोवि जनता वाय व्यापारिके मे पारिभोगिके हेमोम असर नकल अद मार्ट के एलोलुने अनिपत गोवि अंट मार्ट गिनाप एलोल पार पुच्चन तत्र बतकल अद मे मे एलोल लोरी वाले मिनसुंग एलोल दें मुकद वेन्नी मे वगैन किसीम वग विभाग अमति वरु
පුටුවල ඉඳගෙන කාමරවල ඉඳගෙන ගන්න තීරණ නිසා අද ගොවියත් ව්‍යාපාරිකයත් පාරිභෝගිකයත් ඉතාම අසරණ වෙලා තියෙනවා ඉඳ අපි ආණ්ඩුවට බල කරන්න ඇත්තම මේ මුට්ටිය බේරගන්න එළුවගේ බෙල්ල කපන ජාතියේ තීන්දුව තීරණ ගේන්න එපා ප්‍රායෝගික වැඩපිළිවෙලක් ඕන ඒකට ක්‍රමවත් වැඩපිළිවෙලක් ඕන එතකොට අවශ්‍යතාවය අඳුරගෙන නැහැ දැන් දැන් අඩුතරමේ දැන් මේ සමහර වාහන නතර කරලා තියෙන්නේ සමහරු බාස්කට් එකේ දාගෙන ඇවිල්ලා ඇසුරුමේ දාගෙන ඇවිල්ලා පියන නැති හින්දා කියලා ඉතින් පියන ගෙනල්ලා නැහැ පියන් දීලා නැහැ දැන් මේ මේ එළවලු මෙහෙම ප්‍රවාහනය ගන්න කොළඹට ගේන ටිකට පවා අවශ්‍යතාවය ආණ්ඩු අඳුරගෙන තියනවාද අවශ්‍ය පෙට්‍රි ප්‍රමාණය අඳුරගෙන තියනවාද ඇමතුමා කියනවා අපි ඒවා කුලියට දෙනවලු මේ ඇමතුමාලා බිස්නස් ගන්න පටන් ගන්න තියනේ විදියට ඇමතුමා පෙට්‍රිය කුලියට දෙන්නයි ඇමතුමා බාස්කට් එක කුලියට දෙන්නයි ගියාම හරියන්නේ නැහැ මේක ක්‍රමානුකූලව කරන වැඩපිළිවෙලක් එන්න ඕන ඒකෙදි විශේෂයෙන්ම අද ඉන්ධන ගාස්තු වලින් පීඩාවටපත් වෙච්ච ප්‍රවාහන ගාස්තුයෙන් පීඩාවටපත් වෙච්ච මේ ව්‍යාපාරිකයත් ප්‍රවාහකයාත් ඒ වගේම ගොවියත් පාරිභෝගිකයාත් අසරණ කරන මේ ක්‍රියාමාර්ග වලින් සිද්ධ වෙන්නේ ඇත්තටම අවුලෙන් අවුලටපත් වෙන එක. එතින් අපි ආණ්ඩුවට බල කරන වහාම මේ ක්‍රියාමාර්ගය తాවකාලිකව හරි නතර කරලා ගොවියත් පාරිභෝගිකයාත් මේ භාණ්ඩ ප්‍රවාහනය කරන ව්‍යාපාරිකයාත් හැම දිනාටම සාධාරණයක් ඉෂ්ට වෙන ක්‍රමවේදයක් හදන්න ඕන. අසුරුම් ක්‍රමයට විරුද්ධව නෙමෙයි කියන්නේ අසුරුම හොඳ දෙයක්. හැබැයි අසුරුම ප්‍රායෝගිකව ක්‍රියාවට නගන්න පුළුවන් වෙන විදියට කාටවත් හිරිහැරයක් කරදරයක් නොවන විදියට ක්‍රියාවට නගන්න කියන බලකිරීම අපි ආණ්ඩුවට කරමු. මේක ප්‍රායෝගික නෑ. මේ දඩකොල ගහලා මේ ආණ්ඩුව මේ මේ ගාස්තු අය කරන ක්‍රමයක්. මේ මේ මහත්යයාට මේ අඹ අඹ කෑලි අටකට ගහලා තියෙන්නේ 8000ක්. මේ ඉතාම අසාධාරණයි. මේ ආණ්ඩුවට ආදායම හොයන්න වෙන ක්‍රමයක් හොයාගන්න ඕන. මෙහෙම මේ මිනිස්සුන්ව සූර කරගන්න නැතුව. මේක ප්‍රායෝගික නෑ. මේක ඇති ප්‍රායෝගික තත්ත්වෙ මොකද්ද? මේ ආණ්ඩුව හීනෙ නැගිට්ටා වගේනේ. ඊයේ රාත්‍රියද මධ්‍යම රාත්‍රියද මේක ක්‍රියාත්මක කරනවා. ඉතින් මේකේ අවශ්‍යතාවය අඳුරගෙන තියෙනවද? මේ ප්ලාස්ටික් පෙට්ටි කොහෙද තියෙන්නේ? මේ ඇසුරුම් වල ඇසුරුවට පස්සේ ඒක ගේන්න තියෙන වැඩපිළිල මොකද්ද? ඒක ගෙනාවට පස්සේ ඒකෙන් ව්‍යාපාරිකයන්ට වෙන අලාභය පියවගන්නේ කොහොමද? ගොවියටම අලාභය පියවගන්නේ කොහොමද? ඒ ඔක්කොම එළවලු කන්න ඉන්න බලාගෙන පාරිභෝගිකයන් එකට දානවද? මේක තමයි තියෙන ප්‍රශ්නේ. අද එළවලු වෙළඳ පොලේ එළවලු නැහැ. එළවලු මිලි හැලා යනවා. ඉතින් මේ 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 ඒක නිසා ඇත්තටම මේ ඇසුරුම් කරණය ආණ්ඩුවේ වගකීමක් කර හැටියට අරගෙන ඒකට අවශ්‍ය කරන ප්‍රායෝගික වැඩපිළිවෙලක් හදන්න ඕන. ප්‍රායෝගික නැති නීති වලින් අපි වවමු රට නගමු හදන්න බෑ. ඒක තමයි අපිට කියන්න දෙන්නේ. ආයෙත් නෑ ඒක නෝ බෑ යන්න වැන්නේ තඩ ගන්නවනේ
මට තම වාරිය පොළේ ඉඳලා මේ ලොරිය අඹකැලී 15ක් දාගෙන ලොරිය ලොරිය වල වෙන ලොරිය වල බඩු පටවන්න කියලා හදුවා ලොරිය වලට බඩු පටවන්නේ නැහැ කියලා කිව්වා මම ඊට පස්සේ මේ මේ ලොරිය මම හැරෙකට මම මේකට ගිහිල්ලා තියෙනවා මට සෑහෙන ඊයේ දවසට වියදම ගිහිල්ලා තියෙනවා රුපියල් 8000ක් 9000ක් විතර ඒ හින්දා අඹ ඩීසල් වියදමත් එක්ක මේ ඒ හින්දා මම මේ අඹ ටික කුණු වෙලා යන හින්දා මේ මම මේ ලොරිය හැරෙකට අරන් ආවා අරන් එනකොට ඊයේ රෑ 11:45 මෙතෙන් එනකොට මේවා පෙට්ටු අසුරුම් වල නැහැ කියලා මගේ ලොරිය මේ අත්අඩංගුවට ගත්තා අරගෙන ඊයේ එළි වෙනකන් තියලා අද උදේ ගිහිල්ලා ටං උසාවියට දාලා අඹ කෑලි මාලිගා වත්ත පිට උසාවියට දාලා ඉතින් අඹ කෑලි 14ට රුපියල් 8000ක දඩයක් ගෙවම මතයා අද මට වෙනකොට මේ වෙනකොට මට අහපව් ගමට ඩීසල් ගහගෙන යන්නවත් සල්ලි නැහැ මහත්තයා මේ වාහනේ මේ සීනි ලෝඩ් එකක් අරන් ගිහලා එන ගමන් දඹුල්ලේදී වෙලෙන් දෙක අත දෙකක් මම නැවැත්තුවා වැස්ස වෙලාවේ පව් ඒ මනුස්ස අසරණයි ඊට පස්සේ මල්ලි කිව්වා මල්ලි එන ඩවරණ අයියේ මේක දාගෙන යන් පව් තෙමෙනවා අඹ ටික අරයන් කියලා ගෝණි ටික පෝර කවරි තියෙන්නේ ඒ ටිකට තමයි ඊයේ මෙතන අලුත් පාලම උඩ අපිට දඩ ගැව්වේ ලියලා හරියන මංකොල්ල හොරකම් කළා දූෂණය කළා වගේ හැදේට රුපියල් 8000ක් ගැව්වා මේ අඹ කෑලි 6ට මේ එහෙම හොඳ නැහැ කරන්න ඔහොම නම් කලින් කල් ඇතුව අපිට ඒවා වාජන හිත අඩුවට ලබා දෙන්න ඕන වෙලෙන්දන්ට ගොවියන්ට දැන් හැමතැනම කරන්නේ උද්ඝෝෂණේ මං හිතන්නේ කොළඹට මේ විදිහට ආය එළවලු වෙයි කියලා හරියට ගොවියෝ වෙලෙන්දෝ රියදුරු මහත්තු හරියට හිටියොත් කොළඹට එක සුමාන දෙකක් එළවලු ආවෙ නැත්නම් ওই නීතිය අයින් කරන්න වෙනවා ජනතාව හරියට හිටියොත් ඕක කරන්න හම්බෙන්නේ නැහැ කියන මම මේ අවස්ථාවේ කියන්න කැමතියි
මම රුපියල් 500ට මම බඩු ටික මෙහෙට ගෙනල්ලා දෙන්නම්.